ආයුබෝවන්. ආහාර කියන්නේ ලෝකයේ ජීවත් වෙන සියලුම ජීවීන්ට අත්‍යවශ්‍ය පොදු සාධකයක්. නමුත් ඔබ සිතන්න ඔබ අකමැති ආහාරයක් ආහාරයට ගැනීමට සිදු වුවහොත් ඔබ කිසිවිටක එම ආහාරය කෑමට ඔබ රුචියක් දක්වන්නේ නැත. නමුත් අපි කිසිදා ආහාරයට ගැනීමට සිතන්නේවත් නැති ආහාර ලබා ගන්නා මිනිසුන් බොහෝ ප්‍රමාණයක් මේ ලෝකයේ ජීවත් වෙනවා. ඉතින් අපි අද ඔයාලට මේ වීඩියෝ එකෙන් කතා කරන්නට යන්නේ ඒ වගේ අමුතු ආහාර රටාවක් ඇති රටක් පිළිබඳ. ඉතින් රැඳෙන්නට කියලා ආරාධනා කරනවා මේ වීඩියෝ එකේ අවසානය තෙක්ම. අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න ප්‍රධාන මාතෘකාවේ බලූට්. බලූට් යනු පිලිපීනය, ලාઓසය, කාම්බෝජය සහ වියට්නාමය වැනි අග්නිදිග ආසියාතික රටවල මිනිසුන් අතර ඉතා ජනප්‍රිය සාරවත් කළ තාරා බිත්තරයක් තැම්බීමෙන් සාදන ලද වීදි ආහාරයක්. බලූට් පැරණි චීන ආහාරයක් වන මාଓ දාන් නොහොත් පිහාටු සහිත බිත්තරය සමග බැඳුණු බොහෝ සෙයින් සමාන සම්බන්ධතාවයක් ඇත. චීන වෙළෙඳුන් 17 වන සියවසේදී පමණ පිලිපීනය සංක්‍රමණය කිරීමත් සමග මෙම ආහාරය පිලිපීනයට හඳුන්වා දී ඇති අතර පසුව ලාઓසය, කාම්බෝජය සහ වියට්නාමය වැනි රටවල බලූට් ඉතා ජනප්‍රිය වීදි ආහාරයක් බවට පත්විය. බලූට් වීදි ආහාරයෙහි රසය කලලයේ වර්ධනය සමග තීරණය වේ. එහි පළමුවැන්න තාරා බිත්තරය දින 14ක් සහ 16ක් අතර කාලයේදී බොහෝ දෙනා ආහාරයට ගැනීමට කැමැති නොමේරූ තාරා කලලයේ වයසයි. ඒ මන්ද කලලය කුඩා වන අතර ඇට කැබැලි මෘදුභාවය සයුෂ ප්‍රමාණයෙන් වැඩි වීමයි. හුදෙක් සමහරු ප්‍රිය කරන්නේ දින 18ත් 21ත් අතර කාලයේදී ආහාරයට ගැනීමටයි. එහිදී කලලය වඩාත් පැහැදිලිව වර්ධනය වී පිහාටු සහ ඇට කැබැලි දැඩි වී වර්ධනය වී ඇත. බලූට් ආහාරයට ගැනීම ඔවුන් විසින් නිවැරදි ක්‍රමවේදයකට අනුව සිදු කරයි. ප්‍රථමයෙන්ම තැඹූ බිත්තරයේ උඩ කොටස කඩා කුඩා ප්‍රදේශයක් විවෘත කර පසුව බිත්තරයේ ඇතුළත ඇති යුෂ උරා බී ඔවුන් විසින් සාදන ලද කුළුබඩු මිශ්‍රණයක් තැඹූ කලලය මත තබා ඇට කැබැලි සපමින් ආහාරයට ගනී. මොවුන් විශ්වාස කරන්නේ මෙම ආහාරය ප්‍රෝටීන්, යකඩ සහ කැල්සියම් සපයන සාම්ප්‍රදායික ශක්තිය ලබා දෙන ආහාරයක් ලෙසයි. බලූට් යනු මේ වන විට පිලිපීන සංස්කෘතියේ කොටසක් වී හමාරය. මොවුන් බොහෝ විට සවස් කාලයේ බියර් වැනි මද්‍යසාර පාන සමග විනෝද ජනක ආහාරයක් ලෙසද අනුභව කරයි. මෙය පිලිපීන මුදලින් එක බලූට් බිත්තරයක් සඳහා පිලිපීන පේසෝ 15ත් 30ත් අතර මිලක් ගනී. මේ ශ්‍රී ලංකා මුදලින් රුපියල් 80ත් 160ත් පමණ වේ. මේ වීඩියෝ එක පිළිබඳව ඔබ සිතන දේත් පහළින් කමෙන්ට් කරන් යන්න. මේ වගේ තවත් අලුත් වීඩියෝ එකකින් හමු වන බලාපොරොත්තුවෙන් අදට අපි සමුගන්නවා. මේ වගේ අලුත් වීඩියෝ හැමදාම නරඹන්න මගේ විශ්ව විස්තරේ YouTube නාලිකාවත් සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ඕල් දාලා තියාගන්න. එහෙනම් ඔබට ජය.